අදත් සාදරයෙන් පිළිගන්නවා තවත් අලුත් වීඩියෝ එකකට. ඔයා වර්ක් කරන කෙනෙක් වුණත් එහෙම නැත්නම් ඉගෙන ගන්න කෙනෙක් වුණත් Office 365 පැකේජ් එකේ තියෙන Microsoft Word, PowerPoint වගේම Excel කියන softwares තුන අපි හැමෝටම වැදගත් වෙනවා. අද අපි කතා කරන්න යන්නේ මේ softwares තුන 100%ක් නීත්‍යානුකූලව නොමිලේ use කරන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා notification bell එක ring කරලා තියාගන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. SCB Tech Studio තාක්ෂණයේ ගවේෂණය මේ ක්‍රමේදී ඔයාගේ browser එකෙන් තමයි Office softwares නොමිලේ අපිට use කරන්න හැකියාව ලැබෙන්නේ. ඔයා යන්න Google එකට search කරන්න Office online කියලා. එතකොට ඔයාලට මේ විදිහේ search result එකක් එයි. මෙතන උඩින් තියෙනවා Office 365 login කියලා. ඔයා ඒක click කරන්න. ඔයාට address bar එකේ office.com කියලා type කරලා මේ site එකට එන්න පුළුවන්. ඊට පස්සේ පේනවා මෙතන sign in කියලා button එකක් තියෙනවා. ඔයා ඒක click කරන්න. මේ page එකට පස්සේ ඔයාට Microsoft account එකක් තියෙනවා නම් මෙතන email එකයි password එක ඇතුළත් කරලා next කියන button එක ඔයාලට click කරන්න පුළුවන්. ඉතින් ඔයාට account එකක් නැත්නම් මෙතෙන් create one කියන එක click කරන්න. මේ page එකට පස්සේ ඔයාලට මෙතනින් get a new email address කියන එක දෙන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලට තියෙන්නේ සාමාන්‍යයෙන් අපි Google account එකක් හදාගන්න විදිහට account එකක් create කරගන්න. account එක create වුණාට පස්සේ ඔයාලට මේ විදිහේ interface එකක් දකින්න පුළුවන්. මේ තියෙන්නේ අපේ Microsoft Office workspace එක. මේකේ sidebar එකේ ඔයාලට දැක ගන්න පුළුවන් Word, Excel වගේම PowerPoint කියන අපි අද කතා කරන main softwares තුන දැක ගන්න පුළුවන්. ඉතින් මේ ප්‍රධාන softwares වලට අමතරව ඔයාලට Outlook, OneDrive වගේම Microsoft Teams එකම OneNote use කිරීම හැකියාව මේ හරහා අපිට නොමිලේම ලැබෙනවා. දැන් අපි බලමු කොහොමද අපි PowerPoint presentation එකක් නැත්නම් Word document එකක් නැත්නම් Excel spreadsheet එකක් ක්‍රමයේ භාවිත කරලා use කරන්න කියලා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ අපි හිතමු අපිට PowerPoint presentation එකක් නිර්මාණය කරන්න ඕන නම් මේ PowerPoint කියන එක උඩ ක්ලික් කරන්න පුළුවන් ඔයාලට. එහෙම නැත්නම් මෙතනින් create කියන එක ගිහලා PowerPoint presentation කියන එක ඔයාලට දෙන්න පුළුවන්. මම දැන් මෙතනින් presentation එක නිර්මාණය කරගන්න PowerPoint කියන එක select කරන්න. ඒක click කරාට පස්සේ ඔයාලට මේ විදිහට templates කීපයක් හම්බ වෙනවා. එහෙම නැත්නම් ඔයාලට මෙතන new blank presentation කියන එක click කරන්න පුළුවන්. දැන් මට මේ විදිහට PowerPoint interface එක ආවා. අපි සාමාන්‍ය විදිහට පාවිච්චි කරන PowerPoint interface එකම තියෙන්නේ. මේ විදිහට web portal එක පාවිච්චි කරද්දී අපිට හම්බෙන්නේ Microsoft ලගේ latest version එක. ඒ කියන්නේ අලුත් Office version එකට powerful internet connection එකක් තියෙනවා නම් ඔයාලට මේකේ ගොඩක් හොඳට perform කරගෙන යන්න පුළුවන්. මෙතනදී අපි අපේ presentation එක නැත්නම් document එක spreadsheet එක save කරද්දී අපිට options කීපයක් හම්බ වෙනවා. ෆයිල් කියන එකේ save as කියන එකට ගිහුවම අපිට save as කියලා copy එකක් save කරන්න පුළුවන්. ඒ කියන්නේ ඒක save වෙන්නේ අපේ OneDrive එකට. OneDrive එක කියන්නේ අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන Google Drive එක තියෙනවනේ. ඒ වගේම Microsoft සමාගමෙන් ලබා දෙන cloud storage එක. ඒත් එක්කම අපි අපේ computer එකට copy එක download කරගන්න ඕන. ඒකට අවස්ථාව ලබා දීලා දිනවා. අපිට මේක PDF format එකකින් download කරගන්න පුළුවන්. ඒ වගේම තව format කීපයක්ම තියෙනවා. මම ඒ ගැන කතා කරන්නේ නැහැ. මේ විදිහට ඔයාලට Excel, Word කියන මේ softwares නොමිලේ access කරන්න නැත්නම් නොමිලේ use කරන්න හැකියාව ලැබෙනවා. උඩ තියෙන මේ menu icon එක click කරලා ඉතින් all apps කියන එකට ගියොත් ඔයාට තවත් apps ගණනාවක්ම නොමිලේ මේ විදිහට use කරන්න අවස්ථාව Microsoft සමාගම ලබා දීලා තියෙනවා. මම හිතනවා අද වීඩියෝ එක ගොඩක් දෙනෙක්ට වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මේ වීඩියෝ එක ගැන අදහස් වගේම තාක්ෂණය ගැන ඔයාලට දැනගන්න තියෙන හැම දෙයක්ම අල්ලා comment section එකෙන් comment කරලා වීඩියෝ එක like කරන ගමන් යාළුවන්ටත් share කරන්න. channel එක subscribe කරලා notification bell එකත් ring කරලා තියාගන්න.